අටුමාටු වාරිකයකට ලීසිං කමර්ෂල් බැංකුවෙන්. එළඹෙන ජනාධිපතිවරණයට අදාළ නිල ඡන්ද දැන්වීම් පත්‍රිකා තැපැල් දෙපාර්තමේන්තුව වෙත බහර දීම අද පෙරවරුවේ ආරම්භ වුණා. එම නිල ඡන්ද දැන්වීම් පත්‍රිකා නිවෙස් වෙත බෙදා හැරීම හෙට සිට සිදු කිරීමටයි සැලසුම් කර ඇත්තේ. එය ලබනදා 4 වනදා දක්වා සිදු කෙරෙන අතර එළඹෙන 8 වනදා විශේෂ බෙදා හැරීම් දිනයක් ලෙස ප්‍රකාශයට පත් කර තිබෙනවා. මේ අතර ජනාධිපතිවරණයට අදාළ තැපැල් ඡන්ද විමසීම ලබන 4, 5 සහ 6 වනදා පැවැත්වීමට නියමිතයි. එදින ඡන්දය ප්‍රකාශ කිරීමට නොහැකි ඡන්දදායකින්ට 11 සහ 12 යන දින දෙකේදී තැපැල් ඡන්දය ප්‍රකාශ කළ හැකි. ජනාධිපතිවරණයට අදාළව ඡන්දය ප්‍රකාශ කළ යුතු ආකාරය සම්බන්ධයෙන් මැතිවරණ කොමිසමේ සභාපති RMAL රත්නායක මෙලෙස පැහැදිලි කළා. ජනාධිපතිවරණ පනතේ පැහැදිලිව සඳහන් කරලා තියෙනවා ඡන්දය සහ මනාප සලකනු කර යුත්තේ ඉලක්කම් වලින් කියලා. 1, 2, 3 කියන ඉලක්කම් තමයි ඒ සඳහා යොදා ගන්න අවස්ථාව සලසලා දීලා තියෙන්නේ. මේ අපි දැනුමෙන් සන්නද්ධව පෝසත් රටක් ගොඩනගමු. DP Education ඉපත් කරලා තියෙන ආදර්ශ ඡන්ද පත්‍රිකාවක්. මෙහි ඔබට අවශ්‍ය වෙන ඒ ඡන්දදායකයාගේ නම සහ සලකුණ ඉදිරියෙන් තියෙන කොටුව ඉදිරියේ තමන්ට එකේ ඉලක්කම සලකුණු කරලා ඡන්දය ප්‍රකාශ කරන්න අවස්ථාව තිබෙනවා. ඒ වගේම තවත් එක් අපේක්ෂකයෙක් ඉදිරියේ දෙකේ ඉලක්කම සටහන් කරලා දෙවෙනි මනාපයත් සටහන් කරන්නට. ඒ වගේම තවත් අපේක්ෂකයෙක් ඉදිරියෙන් තුන්වෙනි මනාපේ සලකුණු කරන්න පුළුවන්. 1, 2, 3 කියන ඉලක්කම් 3 පාවිච්චි කිරීම තමයි වඩාත්ම සුදුසු. ඒ හැර ඔබ එකේ ඉලක්කම වෙනුවට ඡන්දය සලකුණ කිරීම සඳහා වෙනත් සලකුණක් භාවිතා කරනවා නම් උදාහරණයක් ඇටියට 4 වෙනි සලකුණක් ඒකත් අපි નિયમિત සලකුණක් හැටියට බාර ගන්නවා. නමුත් ඒ අවස්ථාවේදී යෙදී යුත්තේ ඒ සලකුණ පමණමයි. ඒ අවස්ථාවේදී මනාප සලකුණ කිරීමක් කරන්න හැකියාවක් නැහැ. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.